එදිනෙදා කතාවට පුංචි පාඩමක්. අද පාඩමෙන් කතා කරන්නේ dine in සහ take away කියන යෙදුම් දෙක ගැන. Motivation to English by Thushara Pandithawansha. රෙස්ටොරන්ට් එකකදී වගේ ගොඩක් වෙලාවට අපි කෑම ඕඩර් කරද්දී යාලා අහන දෙයක් තමයි are you dining in or taking away කියන ප්‍රශ්නය. dine in කියන්නේ ඒක ඇතුළේදීම කනවා කියන එක, take away කියන්නේ වෙන කොහෙට හරි ගිහින් කන්න එළියට අරන් යනවා කියන එක. මේ take away කියන එකටම තමයි take out කියලා කියන්නේත්. dine in or take away කියලා අහද්දී ඔයාලා එතනදී කන්න අදහසින් කෑම ඕඩර් කරනවා නම් ඔයාලට කියන්න පුළුවන් dine in කියලා. එළියට අරන් යනවා නම් ඔයාලට කියන්න පුළුවන් take away නැත්නම් take out කියලා. මේ take away කියන එකටම තමයි අර කිව්වා වගේ American English වලින් take out කියලා කියන්නේ. examples ටිකක් බලමු. I'm gonna dine in. මම මෙතනදිම කන්නයි යන්නේ. I'm gonna take out. එහෙම නැත්නම් I'm gonna take away. මම එළියට අරන් යන්න හදන්නේ. This restaurant is open every day for dine in and take away. එහෙම නැත්නම් take out. මේ රෙස්ටොරන්ට් එක dine in සහ take away වලට හැමදාම ඇරලා තියෙන්නේ. හරි. මං හිතනවා මේ ගැනත් ඔයාලට යම් අදහසක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඔබේ අදහසත් කමෙන්ට් කරගෙන යන්න. අපි තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.